මේ වන විට බානුක රාජපක්ෂ තමන් සතු ප්‍රහාරාත්මක පිතිකරන හැකියාව ලොවට පෙන්වා ඇති බව නොරහසක්. නිමවටපත් වූ තරංගාවලි කීපෙදීම බානුක රාජපක්ෂව ශ්‍රී ලංකා සංචිත වලට නම් කළේ නැහැ. ඊට හේතුව ලෙස ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සඳහන් කළේ බානුක ශාරීරික යෝග්‍යතා පරීක්ෂණය අසමත්ව ඇති බවයි. නමුත් මෙවැනි වාතාවරණයක් තුළ බානුක රාජපක්ෂව ලොව වටිනාකමින් වැඩිම ලීග් ක්‍රිකට් තරංගාවලිය වන IPL තරංගාවලියේ පංජාබ් කිංග්ස් කණ්ඩායම විසින් මිලදී ගනු ලබනවා. ඒ අනුව මුල් තරඟ තුන තුලදීම බානුක රාජපක්ෂ ඉන්දියා ක්‍රිකට් ලෝලින්ගේ සිත් දිනා ගන්නේ ඔහුගේ පිතිකරන රටාව නිසා වෙන්මයි. පංජාබ් කණ්ඩායම මුහුණ දුන් හතරවන තරඟයේදී බානුකව කණ්ඩායමට තෝරා නොගැනීම හේතුවෙන් ඉන්දියා ක්‍රීඩා ලෝලින් සමාජ මාධ්‍ය ඔස්සේ Tamanගේ අසතුට පළ කර තිබෙන්නේ බානුක රාජපක්ෂ කණ්ඩායමේ සිටිය යුතුයම ක්‍රීඩකයෙක් බව පවසමින්. තවද මීට දින කිහිපයකට පෙර බානුක රාජපක්ෂ ක්‍රික් ඉන්ෆෝ වෙබ් අඩවිය වෙත තම අදහස් පළ කර තිබෙනවා. ඔහු ප්‍රකාශ කර සිටියේ පංජාබ් කණ්ඩායම පව හිටින් සඳහා වෙනම පුහුණු කරුවෙක් ඉන්නවා. ඒක මම ජීවිතේ පළමු වතාවටයි අත්දකින්නේ. මම අවුරුදු 10ක් ශ්‍රී ලංකා ක්‍රිකට් වල ඉන්නවා. නමුත් මෙහෙම දෙයක් මම දැකලා නැහැ කවදාවත්. මේක මට අලුත් අත්දැකීමක් යනුවෙන් බානුක රාජපක්ෂ සඳහන් කළා. තවද බානුක රාජපක්ෂ පිළිබඳව ප්‍රවීණ විස්තර විචාරක හර්ෂ බෝග්ලේ මහතා විශේෂ ප්‍රකාශයක් සිදු කළේ පංජාබ් කිංග්ස් කණ්ඩායමේ සංයුතිය කෙසේ විය යුතුද යන්න ඇසූ ප්‍රශ්නයට පිළිතුරු වශයෙන්. ඔහු ප්‍රකාශ කළේ මම හිතන ආකාරයට අවසන් තරඟයේ බානුකට කණ්ඩායමේ අවස්ථාවක් නොලැබුණේ කණ්ඩායමේ සමබරතාවය ආරක්ෂා කිරීම නිසායි. ඔහු මුල් තරඟ කීපෙම හොඳින් ක්‍රීඩා කළා. ඒකේ කිසිම සැකයක් නැහැ. සමහර වෙලාවට බානුක පළමු පන්දුවේ සිටම විශාල පහරවල් එල්ල කරන්න උත්සාහ කරනවා. මම හිතනවා ඒ ඔහුගේ පිතිකරන ශෛලිය කියලා. නමුත් ඔහුට ටිකක් වෙලා පිටියේ ස්ථාවර වෙන්න පුළුවන් නම් එහි අවසානය පන්දු රකින්න කණ්ඩායමට බොහොම භයානක වේවි. බානුකව කණ්ඩායමේ තබා ගනිමින් කණ්ඩායම සමබර කරන්නට හැකි නම් ඒ පංජාබ් කණ්ඩායමට විශාල වටිනාකමක් එක් කරාවි. යනුවෙන් හර්ෂ බෝග්ලේ මහතා වැඩි දුරටත් සඳහන් කර සිටියා. මීළඟ තරගයේදී බානුක රාජපක්ෂාට අවස්ථාවක් හිමි වේවා යන්නයි අපගේ එකම ප්‍රාර්ථනාව. ඔබ මොකද හිතන්නේ? අපට කමෙන්ට් කරන්න. ඉක්කා SLK channel-ේ subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඉක්කා එනවා ඉක්මනින්ම ක්‍රීඩා තොරතුරු අරගෙන. ඉක්මනින් හමුවෙමු.